මිනිසුන් සහ සතුන් අතර ඇතැම් විට දැඩි සමීප සබඳතාවයන් පවතිනවා. ඒ මිනිසුන් පමණක් නොව ඇතැම් සතුන්ද තමන්ට හිමිවන ආදරයට දැඩිව ප්‍රතිචාර දැක්වීම හේතුවෙන් ඇෆ්ගන් යුදබිමේදී අමරිකානු මැරින් සෙබළෙකු සහ පොපුරන ද්‍රව්‍ය විශේෂඥ සුනකෙකු අතර ඇති වූ දැඩි මිතුරුදම පිළිබඳ සංවේදී කතාවයි මේ. ජෙෆ් ඩී නම් අමරිකානු මැරින් සෙබළා 2009 වසරේදී අමරිකානු හමුදාවට සම්බන්ධ වූ අතර එවක ඔහුගේ වයස අවුරුදු 18ක් ව තිබුණා. පුහුණුවෙන් පසු මෙම සෙබළාට ඇෆ්ගනිස්තානයේ මෙහෙයුම් සඳහා යාමට සිදු වූ අතර එහිදී ඔහුට මෙහෙයුම් සඳහා දායක වීමේදී සීනා N641 ලෙසින් නම් කළ සුනකයෙකු ලබා දී තිබුණේ පුපුරන ද්‍රව්‍ය වලින් ආරක්ෂා වීම සඳහායි. නිරන්තරයෙන් එකට මෙහෙයුම් සඳහා ගමන් කළ සීනා සහ ජෙෆ් ඩී අනෙක් සෙබළුන් විසින් හඳුන්වා දී තිබුණේ ළමයා සහ කුකුළු පැටවා යන ආදර නාමයෙනුයි. පුපුරන ද්‍රව්‍ය වර්ග 300ක් ඉවෙන් හඳුනාගත හැකි වූ සීනා පුපුරන ද්‍රව්‍යක ඉව වැටුණු සැනින් බිම වැතිර ඒ බව දැනුම් දීමට පුරුදුව සිටියා. ඒ ආකාරයෙන් අවස්ථා ගණනාවකදීම සීනා විසින් ජෙෆ් ඩීට පුපුරන ද්‍රව්‍ය පිළිබඳ අනතුරු අඟවා ඔහුගේ ජීවිතය බේරා දීමට සමත්ව තිබුණා. මේ අතර දිනක් සීනා අසනීපෙන් පසුවීම හේතුවෙන් මෙම සෙබළා හුදෙකලාව සටන් බිමේ රැඳී සිටි අතර අනපේක්ෂිත මොහොතකදී මහා පිපිරීමක් සිදුව තිබූ අතර ඒ සමගම කිසිවෙකු මෙම සෙබළාගේ සිරුරට කඩා පැනීම හේතුවෙන් ඔහු බිම ඇද වැටී තිබුණා. Taman ඇද වැටීම හේතුවෙන් පිපිරීමෙන් ගැලවුණු බව වටහාගත් ජෙෆ් ඩී වහා අවිය අතටගෙන සූදානම්ව තිබුණේ Taman වෙත කඩාපැන ලද සතුරාට එරෙහිව ක්‍රියාත්මක වීමටයි. එහෙත් සෙබළා එහිදී දැක තිබුණේ අසනීප තත්ත්වය හේතුවෙන් සිය බොරකුටියේ නවතා ආ හමුදා සුනකයා වල්ගේ වනමින් Taman දෙස බලා සිටින ආකාරයයි. අනපේක්ෂිත මොහොතක Taman සොයා ආ සුනක මිතුරා Tamanගේ ජීවිතය ගලවාගත් බව වටහාගත් ජෙෆ් ඩී පවසන්නේ Taman එම අවස්ථාවේදී සුනකයා වැළඳ ගනිමින් හඬා වැටුණු බවයි. ඇමරිකාව ලොව ප්‍රමුඛතම හමුදාවට හිමිකම් කිව්වද සටන් බිමේ මරණය හුදකලාව සහ අවධානම මැද සෙබළුන් අසරණ වන අවස්ථා බොහෝ වන අතර එවන් අවස්ථාවලදී වසර කිහිපයක් පුරා Tamanට පිහිට වූයේ සීනා බවද ජෙෆ් ඩී සඳහන් කරනවා. ගැටුම් ඇතිවන අවස්ථාවලදී Taman සුනකයා සිරුරට යට කරගනිමින් සටන් වැදුණු බවත් එම සත්වයා වෙඩි ප්‍රහාර වලින් ආරක්ෂා කර ගැනීම Tamanගේ ජීවිතයට වඩා වැදගත් වූ බවත් සෙබළා පවසනවා. තවත් අවස්ථාවක අධික ශීත සමයක සීනා ශීතලෙන් වෙවුලමින් සිටියේදී Taman අත තිබූ සියලු මුදල් නෝට්ටු ඇෆ්ගන් සෙබළුකට ලබා දී ඔහු සතු වූ එකම ඇතිරිල්ල ලබා ගනිමින් සුනකයා උණුසුම් කර ජීවිතය බේරා ගැනීමට කටයුතු කළ බවයි සෙබළා පවසන්නේ. එසේ මරණය වෙනුවෙන් පිණිපිණී සටන් කළ මෙම මිනිස් සුනක මිතුරන් යලි ඇමරිකාවට කැඳවා තිබුණේ ඔවුන් වෙනුවට වෙනත් සෙබළුන් ඇෆ්ගනිස්තානයට යොමු කිරීමෙන් පසුවයි. කෙසේ වෙතත් ඇෆ්ගන් මෙහෙයුම හේතුවෙන් යුදබිමේ මානසික ආතතිය වෙළඳී සිටි ජෙෆ් ඩී සේවයෙන් විශ්‍රාමය වුණු අතර ඔහුගේ සගයා වූ සීනා සුනකයා යවුණේද එවන්ම සුනකයන් යොමු කරන විශ්‍රාම නිවාසයකටයි. මෙම මිතුරන් එකිනෙකාගෙන් සමුගැනීම අතිශය සංවේදී අවස්ථාවක් වූ අතර එහිදී සීනා මෙන්ම Tamanද හඬා වැටුණු බවයි සෙබළා සඳහන් කරන්නේ. මෙසේ කාලයක් ගත වූ අතර සෙබළා මෙන්ම සුනකයාද සිය සගයා අහිමිවීමේ වේදනාවෙන් කාලය ගත කළ බව කියවෙනවා. මිතුරු සුනකයා Taman වෙත ලබා දෙන්නේයි ඔහු සිදු කළ ඉල්ලීම් රසක්ද එම සමයේදී ඉටුව තිබුණේ නැහැ. මේ අතර කාලයේදී සෙබළාට හමුදාවෙන් ලැබුණු හදිසි ඇමතුමකින් කියවුණේ ඔහුගේ මිතුරා වූ සීනා දැඩි ලෙස රෝගාතුරව සිටින බැවින් එම සත්වයාගේ අවසාන සමයේදී ඔහු රැකබලා ගැනීමට කැමැතිද යන්න විමසීමටයි. ඊට ෂණිකව කැමැත්ත පළ කළ ජෙෆ් ඩී සිය මිතුරා වහාම නිවසට ගෙන ඒමට කටයුතු කළ අතර එතැන් සිට සීනාගේ රෝගී තත්ත්වය මොහොතකින් අවසන් වූ අතර 2014 වසරේ සිට මෙම මිනිස් සුනක මිතුරන් ඔවුන්ගේ මිතුදම ශක්තිමත් කරමින් දිවිගෙවන්නේ ජෙෆ් ඩීගේ පවුලේ සමාජිකයන්ද සමගයි. මේ වන විට ලොව පුරා ඔවුන් ප්‍රචලිතව සිටින්නේ මිනිසා මෙන්ම සතුන්ද ආදරයට සංවේදී බව ලොව හමුවේ අනාවරණ කිරීමට ඔවුන් සමත් වූ බව විශ්වාස කිරීම හේතු වෙනුයි. මෙවන් වැදගත් හා විශ්මිත තොරතුරු දැනගැනීමට ලංකා ඒ නිවුස් සබ්ස්ක්‍රයිබ් කරන්න. උණුසුම් පුවත් සඳහා පිවිසෙන්න lankaenews.com වෙබ් අඩවියට.